හැමෝටම සුබ දවසක් වේවා. චිකෝයි YouTube නාලිකාවට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනාවේ ගම් කිකිලියෝ බිත්තර දාන්නේ නැති එකට දෙන්න පුළුවන් සුපිරිම බෙහෙතක්. ඉතින් මට ගොඩක් කට්ටිය කතා කරලා කීවා ඒ කට්ටියගේ කිකිලියෝ බිත්තර දාන්නේ නැහැ කියලා. ඉතින් ඒකට විසඳුමක් විදිහට තමයි මේ වීඩියෝ එක මම ගෙනාවේ. ඔයාලගේ සත්තුන්ගෙන් හොඳ බිත්තර රස්සන්නක් ගන්න නම් ඒ කට්ටියට මුලින්ම හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් දෙන්න ඕනේ. ඊට අමතරව සත්තුන්ට හොඳ විටමින් එකක් දෙන්නත් ඕනේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොකද්ද දෙන විටමින් එක කියලා. ඉතින් මේ තියෙන්නේ බිත්තර දාන්නේ නැති කිකිලියන්ට දෙන මිනෝවිට් C කියන බෙහෙත් එක. ඉතින් මේකේ විටමින් වර්ග ගොඩක් තියෙනවා. මේකේ අඩංගු වෙලා තියෙන විටමින් වර්ග ටික ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගම් කිකිලියෝ බිත්තර දාන්නේ නැහැ කියලා සත්තු විකුණන්න හදන්න එපා. මේ වගේ දේවල් අනිවාර්යයෙන්ම අත්හදා බලන්න. මේ වගේ විටමින් වර්ග ඔයාලගේ කිකිලියොන්ට දෙන්න. එතකොට ඔයාලට හොඳ බිත්තර රසන්නක් ලබා ගන්න පුළුවන්. තව දෙයක් මතක් කරන්න ඕනි ගම් කුකුල් ඇති කරන කට්ටියට මගේ channel එකේ මම දාලා තියෙනවා අඩු වේදමින් කිකිලියන්ට දෙන කෑම වට්ටෝරු ඒවත් ගිහින් අනිවාර්යයෙන්ම බලන්න. ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ ටික. ඉතින් තව සමහර කට්ටිය කියනවා ගම් කුකුල් ව්‍යාපාරය කරන එක පාඩුයි කියලා. මං කරන විදිහට කරොත් නම් පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් මං දන්න හැමදේම මං අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් මේ බෙහෙත් එක දෙන්න ඕනේ විදිය තමයි මේකේ මිලිග්‍රෑම් එකක් වතුර ලීටර එකකට කලවම් කරලා තමයි දෙන්න ඕනේ. සතියකට 3 පාරක් වගේ දෙන්න ඔයාලගේ සත්තුන්ට. ඉතින් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඔයාලට මේ විටමින් එක ගන්න පුළුවන් සත්ව ආහාර තියෙන කඩේකින්. ඔයාලට අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දෙනවා. ඉතින් මේ ඉන්නේ මගේ කිකිලියන්ගේ වයසම කට්ටිය. ඉතින් මේ කට්ටියට වයස අවුරුදු 2කට කිට්ටුයි. මේ කට්ටිය හොඳට තාම බිත්තර දානවා. ඉතින් ඔයාලගේ ගම් කුකුල්ලු ටික හරියට හදාගත්තොත් අනිවාර්යයෙන්ම කාලයක් යනකම් හොඳ බිත්තර රසන්නක් ගන්න පුළුවන්. ඉතින් ඔයා ගම් කුකුල් පාලනය පටන් ගන්න ඉන්න කෙනෙක් නම් මගේ channel එකේ දාලා තියෙන වීඩියෝ බලන්න. ඔයාට අඩු වේදමකින් මේ ව්‍යාපාරය කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.